හෙලෝ, මම නිමේෂ් මල්ෂාන්. මම මතීෂ් රාකේෂ්. අපිට පුළුවන් වුණා ඕසකා සිටි එකට එන්න අපේ ලින්ට් එකේ ස්ටුඩන්ට් වීසා වලින්. ඉතින් මේ සඳහා හැම අතින්ම උදව් කරේ ෆූජි ඉන්ටර්නැෂනල් ඇකඩමි එකෙන්. රොෂාන් සර්ට ගොඩක් ස්තුති කරනවා. විශ්වාස කරන්න පුළුවන් තැනක්. අනිවාර්යෙන්ම. අපිට හැමදේම බැලුවා අපේ මේ අපි ඇවිල්ලා ආවට පස්සෙත් හොයලා බලලා හැමදේම ගැන හොයලා බැලුවා. ඔව්, ඇත්තටම ලංකාවේ කරගන්න ඩොකියුමන්ට් වැඩයි ඒ හැමදේම, ඒ කියන්නේ එතන සෑහෙන වැඩ කොටසක් තිබ්බා. ඒ කියන්නේ අපිට මේ කරගන්න බැරි දේවල් එතන ඔක්කොම වගේ. ඉතින් ඒ හැම දෙයක්ම එයා හොයලා බලලා පිළිවෙලට ඔක්කොම කරලා දුන්නා. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙන්න එකපාර වීසා හම්බුණා. ලංකාවේ ඉඳන්ම ආපහු එයාපෝට් එකට එනකනුත් එතනින් පස්සෙත් මේ ජපාන් වලට ආවට පස්සෙත් හැම දෙයක් ගැනම හොයලා බලලා ඒ දේවල් වලට හැම දෙයක්ම උදව් කරා. ඉතින් රොෂාන් සෙන්සේට ගොඩක් ස්තුති වෙනවා. ෆූජි ඉන්ටර්නැෂනල් එක අපි දෙන්නටම රෙකමන්ඩ් කරන්න පුළුවන්. මේ ලංකාවේ තියෙන හොඳම ඇකඩමි එක තමයි මේ ෆූජි ඉන්ටර්නැෂනල් ඇකඩමි කියන්නේ ස්ටුඩන්ට් වීසා වලින් ජපාන් වලට එන්න ඉන්න කෙනෙක්ට නම්..